ආයුබෝවන් ඔයාලට. ඔන්න අද මම ඔයාලට ගෙනාවේ ලිපේ සාස්පානේ ස්විස් රෝල් හදන විදිය. පුංචි වෙලාවකදී හරිම ලේසියෙන් ඔයාලට හදන්න පුළුවන්. බිත්තර දෙකකින් එක ස්විස් රෝල් එකක් ඔයාලට හදන්න පුළුවන්. බටර්, තෙල්, අයිසින් සීනි මේ මොනවත් ඕන කරන්නේ නැහැ. අපි දැන් බලමු කොහොමද හදන්නේ, මොනවද අපිට ඕන කරන්නේ කියලා. ඕන කරන දේවල් වල ලිස්ට් එක ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ පුරුදු විදිහටම තියෙනවා. මම දැන් මුලින්ම මේ බෝල් එකට එකතු කරනවා බිත්තර දෙකක්. ඒකටම එකතු කරනවා ලුණු තේ හැඳි 8න් එකක්. දැන් ඔයාලා මේ ටික හොඳටම ක්‍රීම් වෙනතුරු බීට් කරගන්න ඕන. මම දැන් ඒකටම එකතු කරනවා සීනි කුඩු කරලා මේස හැඳි 3ක්. දැන් මේ ටික ඔයාලා හොඳටම ක්‍රීම් වෙනතුරුම බීට් කරන්න ඕන. මේක ඔයාලා බීටර් එකකින් කරනවා නම් කේක් එක හොඳටම එනවා. මේ වගේ විස්ක් එකකින් කරනවා නම් ඔයාලට විනාඩි 5ක්වත් හොඳට මේ වගේ විස්ක් කරන්න වෙනවා. දැන් පෙනීරයක් තියලා මම ඒකට එකතු කරනවා පාන් පිටි කපල මේස හැඳි 3මාරක්. බේකින් පවුඩර් තේ හැඳි කාලක්. කොකෝ පවුඩර් මේස හැඳි භාගයක්. ඊළඟට මේ වගේ එකම පැත්තට හොඳට විස්ක් කරගන්න. ඊළඟට වැනිලා තේ හැඳි භාගයක් එකතු කරන්න. මම දැන් මේ වගේ ලොකු ෆ්‍රයි පෑන් එකක් අරගෙන හොඳට තෙල් තවරනවා. ඊළඟට පාච්මන්ට් කොලයක් දාලා ඒ උඩත් තෙල් තවර ගන්න. ඊළඟට පියන වහලා අඩුම ගින්දරේ මේක තියෙන්න දෙන්න. උඩ ටික චුට්ටක් සෙට් වෙනතුරු මේ විදිහටම තියෙන්න දෙන්න. ගින්දර වැඩි කළොත් යට කළු වෙනවා. දැන් අපිට පුළුවන් මෙන්න මේ වගේ අනිත් පැත්තටත් හරව ගන්න. ඊළඟට අපිට පුළුවන් මේක පාච්මන්ට් කොලයක් උඩට මේ වගේ මාරු කරගන්න. ඊළඟට අපි මේක උණුවෙන්ම මේ වගේ ඔතලා නිවෙන්න තියන්න ඕන. නිවෙන අතරේදී අපි අයිසින් එක හදමු. මම මෙතන අරගෙන තියෙනවා මාගරින් මේස හැඳි භාගයක්, ලුණු පිංච් එකක්, වැනිලා තේ හැඳි 8න් එකක්. ඒ ටික දැන් අපි මුලින්ම චුට්ටක් කවලම් කරමු. ඊළඟට සීනි කුඩු කරලා මේස හැඳි 5ත් 7ත් අතර එකතු කරන්න. දැන් අවශ්‍ය නම් අපිට පුළුවන් ෆ්‍රෙෂ් මිල්ක් එහෙම නැත්නම් පිටිකිරි චුට්ටක් එකතු කරගන්න.
දැන් හොඳට කවලම් කරලා මෙන්න මේ වගේ අයිසින් එක හදා ගන්න. ඊළඟට අපිට පුළුවන් කේක් එක උඩ මෙන්න මේ වගේ ලස්සනට අයිසින් එක තවරන්න. මම දැන් අයිසින් ගොඩාක් කේක් එකට දාලා තියෙනවා. ඔයාලා මෙච්චර අයිසින් කැමති නැත්නම් මේ ප්‍රමාණයෙන් භාගයක් හදා ගන්න පුළුවන්. දැන් ආයෙත් මේ වගේ රෝල් කරලා අපිට පුළුවන් ශීතකරණයේ තියන්න. දැන් අපිට පුළුවන් කපලා බලන්න. මුලින්ම දෙපැත්තේ තියෙන කොටස් දෙක කපලා අයින් කරන්න. ඊළඟට අපිට පුළුවන් මෙන්න මේ ප්‍රමාණයෙන් කෑලි 6කට මේක වෙන් කර ගන්න. මේ කේක් එකේ අයිසින් එක වෙනුවට ඔයාලට ක්‍රීම් දාන්න පුළුවන්. එහෙම නැත්නම් ජෑම් දාන්න පුළුවන්, චොක්ලට් දාන්න පුළුවන්. ඒ කැමති දෙයක් ෆිලින් එක විදිහට දාලා ඔයාලට මේ කේක් එක හදා ගන්න පුළුවන්. ඉතින් ඔයාලත් හදලා බලන්න. මේ ගැන ගැටළු යෝජනා තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.